වීඩියෝත් එක්ක එකතු වෙච්චි ඔයාලා හැමෝටම සුබ දවසක්. ඉතින් අපි කතා කරන්න යන්නේ අද සිංහල ටයිපින් ගැන. අපි හදපු ටූල් එකක් ගැන. අතන මේක අපි ඩෙවලොප් කරන ටූල් එකක්. ඒ වගේ පරීක්ෂණ කීපයක් අපි සිද්ධ වෙනවා මේ වෙලාවේ වෙබ් ඩෙවලොප්මන්ට් ගැන. පරීක්ෂණ කීපයත් එක්ක අපි කරන පරීක්ෂණයක් අතර මේ සිංහල ස්පෙලිං චෙක් එකක් නැති ගැටලුව මේ වෙද්දි දරුණුවට බලපානවා. ඉතින් මම දන්නවා මේ සිංහල භාෂාව කියන්නේ වචන හරි මේ මතක තියාගන්න එක වෙනම දක්ෂතාවයක්. ඒක වෙනම දක්ෂතාවයක් තියෙන අයට තමයි මේ වචන හරියටම මතක සහ යකුරු පිළිවෙල මතක හිටින්නේ. ඉතින් ඒ නිසා සමහර වෙලාවට මේ පරිගණකයත් එක්ක විශේෂයෙන්ම මේ ඉංග්‍රීසි භාෂාවත් එක්ක වැඩිපුර සම්බන්ධතාවයක් තියෙන අයට සහ භාවිතය වැඩි කට්ටියට මේ සිංහල වචන මතක තබා ගැනීමේ පුංචි ගැටලුවක් මතුවෙනවා. ඉතින් මතුවෙද්දී මම මේ ප්‍රශ්නේ අතර මටත් මේ දරුණුවට බලපාපු ප්‍රශ්නයක්. ඉතින් මේකත් එක්ක මම පුංචි ඇප් එකක් ඩෙවලොප් කරන්න ප්ලෑන් කළා. මේක යම් කාලෙකින් ඉඳන් ඩෙවලොප් කරන වැඩක් ඇත්තටම. ඉතින් මේකෙන් අපිට පුළුවන් සිංහල වචන ටයිප් කරන්න. ඉතින් මේක මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියන්නම්. මේක spell.devadara.com කියලා වෙබ්සයිට් එකෙන් ගන්න පුළුවන්. ඔයාලට මොබයිල් එකකිනුත් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මොබයිල් එකේ ඉන්ටර්ෆේස් එක තාමත් අපි හදමින් පවතින්නේ. ඔයාලා මොබයිල් එකකින් පාවිච්චි කරනවා නම් මෙතන -m.php කියලා යන්න. මේක මොබයිල් එකකින් පාවිච්චි කරන්නත් පුළුවන්. මොබයිල් එකේ ඉන්ටර්ෆේස් එක දැනට හදමින් පවතින්නේ අපි ඇත්තටම මේකේ. මොබයිල් එකේ ඉන්ටර්ෆේස් එක දැනට අපි මේකේ හදමින් පවතින්නේ. ඉතින් ඔයාට කැමති වචනයක් මේක ටයිප් කරන්න පුළුවන්. අපි හිතමු ටිකක් මෙතන සිංහල අකුරු දාලා ටයිප් කරන්න. මම මුලින්ම සිංහල අකුරු දාලා ටයිප් කරන්න සිංහල යුනිකෝඩ් වලින්. මම ටයිප් කරන මඤ්ඤොක්ක කියලා. මම මඤ්ඤොක්ක දන්න විදිහට ටයිප් කරනවා. ඔව් මම මඤ්ඤොක්ක කියලා තමයි ටයිප් කරේ. හරි මේක මේ කර්සර් එක රීසෙට් කරන්න ඕන. කර්සර් එක රීසෙට් කරන්නේ මෙන්න මේ රීසෙට් කියන බටන් එක ක්ලික් කරපුවාම ඒක මුලට එනවා. එතකොට නැවත ඊට පස්සේ චෙක් ෆෝවර්ඩ් දුන්නාම මේක චෙක් වෙනවා. ඔයාලට බලන්න මෙන්න මෙතන චෙක් වෙලා එයා සජෙෂන් මේක අකුරු වැරදිනේ දැන්. සජෙෂන්ස් කීපයක් දෙනවා. ඉතින් මඤ්ඤොක කියන එක ලස්සනට සජෙෂන්ස් දීලා තිනවා. ඉතින් ඒ විදිහට ඔයාලට මේක ටයිප් කරන්න පුළුවන්. ඉතින් මේක මෙන්න මේ වගේ වචනයක් ටයිප් කරාට පස්සේ ඔයාලට එතනින් එහාට මෙයා සජෙස්ට් කරනවා ඔයා ඊළඟට ටයිප් කරන්න යන වචනේ මොකක්ද කියලා. ඒ වගේම අපි දැන් අපි මොකක් හරි වචනයක් ටයිප් කරන්න යද්දී අපි ටයිප් කරන එක හරියටම ටයිප් කරන් ගියොත් ඊට අදාළ ඊළඟ වචනේ එයාලා ගෙස් කරන වචනය මේක මේවා වෙනවා. ඉතින් මේක මේ ඇත්තටම ට්‍රේනින් ප්‍රොසෙස් එක යන්නේ දැනටත්. ඉතින් මේක ඉදිරියට ඔයාලා පරීක්ෂා කරන්න ඉදිරියට ඔයාලා පාවිච්චි කරන්න මේක මේ ඩේටාබේස් එක අප්ඩේට් වෙනවා ඇත්තටම. ඔටෝමැටිකලි අප්ඩේට් වෙන ඩේටාබේස් එකක් තියෙන්නේ. ඒ වගේම ඔයාලට මේකේ ඩික්ෂනරි එකට නැති වචනයක් ඇඩ් කරන්න අවශ්‍ය නම් ඒක ඇඩ් කරන්නත් හැකියාව තියෙනවා. උදාහරණයක් විදිහට ඔයා මගේ නම ගෙවුවා කියලා. මම හිතන්නේ මගේ නම නෑ මේකේ. right. ඔව්. මෙතන විදර්ශනාව කියන එක තමයි තියෙන්නේ. මම චෙක් ෆෝවර්ඩ් ගිහිල්ලා රීසෙට් කරලා මම චෙක් ෆෝවර්ඩ් දෙනවා. විදර්ශන කියන වචනේ මේකේ නෑ. ඉතින් මට පුළුවන් මේකේ මේ add to dictionary කියන බටන් එක පාවිච්චි කරලා මේක ඇඩ් කරන්න. එතකොට ඔයාලා හිතයි මේකට ඕන කෙනෙකුට වැරදි වචන උනක් දාන්න පුළුවන්ද කියලා. ඔය ඇත්තටම පුළුවන්. එහෙම ගැටලුවක් නැහැ. හැබැයි ඒවා පාවිච්චිය සහ වෙනත් අපි හිතමු දැන් මේක සජෙස්ට් කරලා කවුරුත් මේක සිලෙක්ට් කරන්නේ නැහැ කියලා. එතකොට ඒ වගේ අවස්ථාවකදී මේක ඔටෝමැටිකලි ඉවත් වෙනවා. සහ මේක මැනුවලි චෙක් කරනවා. මේ ඩේටාබේස් එක මැනුවලි චෙක් කරනවා මේකේ වැරදි වචන තියෙනවද කියලා. එතකොට ඒකට වැරදි වචන දාලා තිබ්බොත් ඒ වචන ඉවත් වෙනවා ඇත්තටම. ඒ නිසා හරි වචන විතරක් දාන්න. ඊට අමතරව ඔයාලට මේකේ යුනිකෝඩ් එකකින් නම් FM වලට කන්වර්ට් කරගන්න පුළුවන්. ඉතින් එතකොට මේක විශේෂයෙන්ම FM ෆොන්ට් එකකට කන්වර්ට් කරන්න ඕන. FM ෆොන්ට් එකකට කන්වර්ට් කරන්න පුළුවන්. ඒ වගේම සිංග්ලිෂ් පාවිච්චි කරන්නත් පුළුවන්. හරි. ඒ වගේම මෙතන අපි සිංග්ලිෂ් පාවිච්චි කරද්දී ඉතින් සිංහල මට ටායිච් කරද්දී මේ
යුනිකෝඩ් සජෙස්ෂන් එක ඒ විදිහටම ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට ඕන නම් මේක සාමාන්‍ය විදිහට සිංග්ලිෂ් ටයිප් කරලා මේ සිංග්ලිෂ් යුනිකෝඩ් මේකෙන් කන්වර්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක දැනට බීටා ලෙවල් එකේ තියෙන software එකක් ඇත්තටම. ඉතින් ඉදිරියට මේකේ අප්ඩේට්ස් මේකේ bugs ඇති සාමාන්‍ය මේ වගේ software එකක් හදාගෙන යද්දී bugs එනවා. bugs ඇති. ඉතින් මම ඒවා ගැන පරීක්ෂණ කරමින් පවතින දැනටත්. ඉතින් ඔයාටත් පුළුවන් මේකේ මොනවා හරි bugs තියෙනවා නම් suggestion එකක් තියෙනවා නම් මේ වගේ දේවල් අවශ්‍යයි කියලා ඒ පිළිබඳව අපිව දැනුවත් කරන්න කමෙන්ට් එකකින් හෝ මම ඉදිරියේදී මේක දැනුවත් කරන්න ක්‍රමවේදයක් හදන්න. එහෙම දැනුවත් කරන්න. එතකොට අපිට පුළුවන් මේක අලුත් අප්ඩේට්ස් කරන්න. ඉතින් අතන මේ සිංහල වචන මම හිතන්නේ 1 මිලියන් එකට ආසන්න ප්‍රමාණයක් සිංහල වචන ඇති මේක කැටගරයිස් කරොත් ඉතින් අපි මේ වචන ටික එක තැනකට ගෙමු නිවැරදි අක්ෂර වින්‍යාසය සහිතව මේක අප්ඩේට් වෙන වැඩක්. ඉතින් මේක ඇතුළේ වැරදි තියෙන්න පුළුවන්. ඉතින් මේක අප්ඩේට් කරන්නත් ඔයාලගේ සහයෝගයත් ලබා දෙන්න කියලා මම ඉල්ලා සිටිනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේක වචන එකතු කරන්න හැකියාවක් තියෙනවා. මම කිව්වා විදිහට add to dictionary දීලා වචන add කරන්න පුළුවන්. ඉතින් ඔයාගේ සිංහල පාවිච්චිය සඳහා මේක පාවිච්චි කරන්න ඉදිරියේදී අපි මොබයිල් සඳහා වෙනම ඉන්ටර්ෆේස් එකක් සහ මොබයිල් ඇප් එකක් ඩෙවලොප් කරන්න ප්ලෑන් කරන් ඉන්නවා. රයිට්. සහ මේක පිළිබඳ මම ඉස්සෙල්ලා කිව්වා වගේම මේක පිළිබඳ ඔයාලගේ අදහස් අපිට ලබා දෙන්න. එතකොට අපිට මේක අප්ඩේට් කරලා මොකද මේ සිංහල භාෂාව කියන දේ රැක ගන්න නම් මේ වගේ ටූල්ස් අපි නිර්මාණය කරන්න ඕන. මම හිතන්නේ ලංකාවේ ස්පෙලිං චෙකර් සඳහා නිවැරදි සහ අප්ඩේට් වෙන්න ටූල් එකක් හරියට මේන්ටේන් වෙන ටූල් එකක් තිබෙන්නේ නැහැ මෙච්චර කාලයකට. මම හිතනවා මේ ප්‍රශ්නේ විසඳුවා කියලා අපම. ඉතින් ඔයාලත් මේකට උදව් කරන්න මේ වැඩේ ඉස්සරහට කරගෙන යන්න. ස්තුති වීඩියෝ එකත් එක්ක සම්බන්ධ වුණාට පහළ අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ මේකේ ලින්ක් එක දීලා තියෙනවා. ඔයාලා පාවිච්චි කරන්න ඔයාලගේ වැඩවලට මේ මොබයිල් මේ වෙබ් ඇප් එක. අතර මේ සිංහල ටයිප් කරද්දි මම දන්නවා ගොඩක් කට්ටියට ගැටලු තියෙනවා. ඉතින් මේ ගැටලු විසඳගන්න සහ වාගේ හදිසි සිංහල ටයිප් කරපු දෙයක් වැරදි අඩුපාඩු හොයාගන්න අවශ්‍ය වුණොත් ඔයාලට පුළුවන් මේක පාවිච්චි කරන්න. ඔයාගේ ටූල් එකක් විදිහට සහ ඔයාගේ ටයිම් සේවින් ටූල් එකක් විදිහට. රයිට්. එහෙනම් ස්තුතියි වීඩියෝත් එක්ක සම්බන්ධ වුණාට අපි තවත් මේ වගේම වීඩියෝ එකකින් ඔයාලව හම්බෙන්න එන්න.